මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. Subscribe කරලා නැත්තම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ ලූල් මාළු වලින් fish fingers හදා ගන්න ආකාරය. මෙතන අපි අරගෙන තියෙනවා ලූල් මාළු ග්‍රෑම් 250. ලූල් මාළු ගන්නකොට දෙකට පළලා මැදේ කටුව ඉවත් කරලා තමයි අපි අරගෙන තියෙන්නේ. මුලින්ම මාළු ටික මේ විදිහට කුඩා තීරු වලට කපා ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි කටු ඉවත් කරලා කුඩා තීරු වලට කපාගත්ත මාළු. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා බිත්තරයක්, ඒ වගේම බිස්කට් කුඩු ග්‍රෑම් 100ක්, පාන් පිටි ග්‍රෑම් 20ක්, ඊළඟට මාළු එකට ලුණු හැන්දක් පමණ එකතු කරගන්න. ඊළඟට ගම්මිරිස් කුඩු හැඳි දෙකක් පමණ එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඊළඟට වාජනයක් අරගෙන එයට පාන් පිටි ටික එකතු කරගන්න. ඊළඟට කහ කුඩු හැන්දක් එකතු කරන්න. එකතු කරලා ලුණු සල්පයක් එකතු කරන්න. ඊළඟට වතුර කෝප්ප භාගයක් පමණ එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ආකාරයට කලවම් කරගත්තාට පස්සේ මෙයට බිත්තරේ එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඊළඟට මාළු ටික මෙයට එකතු කරලා හොඳින් මාළු වල මේ මිශ්‍රණය තවරලා බිස්කට් කුඩු වල තවරා ගන්න.
මේ ආකාරයට සාදාගත් මාළු ටික ගැඹුරු තෙලේ හොඳින් රන්වන් පැහැවෙන තෙක් බෙද ගන්න. මේ තියෙන්නේ රන්වන් පෑවෙනතේ වැදගත් මාළු. පේනව නේද? අපේ ෆිෂ් ෆින්ගර්ස් ටික හොඳ ලස්සන පාටට හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. ඔයාලා ලූල් මාළු වලින් ෆිෂ් ෆින්ගර්ස් හදලාම බලන්නකෝ කොහොමද රස කියලා. ඒ වගේම වීඩියෝ එක පිළිබඳව ඔයාලගේ අදහස් පහල තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාම සඳහා අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් අපට subscribe කරලා නැත්නම් පහල තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.